රජය විනාශ වුණත් 10ට නිදා ගන්න. ඒ වගේම කිව්වා කොච්චර කකුල් රිදුණත් ඇවිද්ද පය දහස් වටී කියලා. දෙවියනේ ඔබ කොහෙද? මේ කතාව අහගන්න බොරු මර්සි දාන්න එපා. හරිද? ඔයාලා දාන මර්සි මට තේරෙනවා. මේ අලුත් කොටයක්ද? ඒ ගහගන්න නෑ නේ. ඌ මේ ටොප් විතරයි නේ කරේ. තුන් දෙනාම එක තැනනේ. ඌ අමාරු බඩුව මෙයා. මේ ගහනවානේ. අර ඌ කිව්වේ කවුද? ඌ කිව්වේ කවුද? තුන් දෙනාම එක තැන හිටපුවම එක තැනට බර වැඩි. එයා මී හරකෙක් වගේ වෙන්න. සෝ ඒ කියන්නේ එයා මී හරකෙක් වගේ වෙන්න. දැන් ඒ ගොඩ වෙලත් තියෙන්නේ..